සැබෑම දීර්ඝ දුරියක්. හදාගත නොහැකි. කුමක්ද පවසන්නේ? පැරැන් පවසන අන්දමට දිය කිඳිරියකට හැකි ආත්මය පැහැරගෙන මට පකා දමන්නට. කෙතරම් විකාර රූපී අදහසක්ද ඒක? ඔබතුමානි, දිය කිඳිරියන් මනුෂ්‍යයන්ගෙන් ආරක්ෂා වීමට එසේ සිදු කරනවා. එපමණක් නොවේ, දිය කිඳිරියන් ස්පර්ශයෙන් උමතු මසුන් මරන්නන්ද සිටිනවලු. ඔබ පවසන දේ සැබෑවක් නම් මේ කිඳිරිය ස්පර්ශයට මාගේ දෑත් නොව අසපත යොදා ගන්නවා. වැටහුණාවත්ද? කෙසේ නමුත් අද මම ඔබ සැමට හොඳ සංග්‍රහයක් දෙනවා. සොංග, උත්සවය සූදානම් කරන්න. එහෙමයි. නව පාලකතුමන් කොයි මොහොතක හෝ පැමිණේවි. මින් පෙර කෙතරම් පාලකතුමන්ලා පැමිණියත් මේ තරම් කඩවසම් අයෙක් දුටු පළමු වතාව මෙයයි. නිසැකවම. එහෙමයි. මම සංගියුකාන් සිප්පැලේ සිටියදීත් දක්ෂතාවයන්ට වඩා මගේ පෙනුමටයි අවධානය ලැබුණේ. හැම අංශයකින්ම අන්‍යයන්ට වඩා උසස්. උසස්. මෙවන් උත්තමයෙක් ඉක්මනින්ම තනිවීම ඛේදනීයයි. නමුත් සැකයක් නෑ, ඔබතුමා මේ ගමේ කාන්තාවන්ගේ සිත් වශී කරાવી. ඒ නම් සත්‍යයි. පාලකතුමා, පවසන්න. අසා තිබේද දිය කිඳුරියන් ගැන? කිඳුරියන්? දිවයින් පවසන ලෙසට කිඳුරියන්ට ගොඩ බිමේදී පාද මැවෙනවලු. තරුණයෙක්.